සුබ දවසක් මගේ යාළුවෝ හැමෝටම easy recipe with Dinu YouTube channel එකට අලව්ගඩක් ආදරෙන් පිළිගන්නවා. ඉතින් අද අපි හදන්න යන්නේ උණු පැණි බේරෙන පැණි බෝන්දි. ඉතින් හරිම ලේසියෙන් මේක අපිට හදාගන්න. බලමු කොහොමද හදාගන්නේ, මොනවද අපිට ඕන කරන්නේ කියලා. මම මෙතන අරගෙන තියෙනවා පාපිලි ග්‍රෑම් 150ක්. ඒකට මම ලුණු තේ හැඳි භාගයක් වගේ එකතු කරගන්නවා. ඒකටම ඊස් තේ හැඳි එකක් එකතු කරගන්න. දැන් අපි මේක මේ විදිහට හොඳට මික්ස් කරගමු. මේ විදිහට හොඳට මික්ස් කරගත්තට පස්සේ ඔයා මේකට වතුර ටික ටික දාලා වැඩි ඝනකමත් නැති, වැඩි දියාරුත් නැති විදිහට බැට එකක් හදා ගන්න ඕනේ. මෙන්න මේ පෙන්නන පදමට ඔයා අනිවාර්යෙන් බැට එක හදාගන්න, වැඩි දියාරු කරගන්න එපා. මේ විදිහට බැට එක හදාගත්තට පස්සේ අපි මේකට ෆුඩ් කලරින් එකතු කරගමු. මම මේ වෙලාවට එකතු කරන්නේ රතු පාට ෆුඩ් කලරින්. ඔයාලට කැමති පාටකින් ෆුඩ් කලරින් එකතු කරගන්න පුළුවන්. දැන් අපි ආපහු මේ විදිහට හොඳට මේක මික්ස් කරගමු. මේක මේ විදිහට හොඳට මිශ්‍ර කරගත්තට පස්සේ අපි මේක විනාඩි 15ක් 20ක් වගේ හොඳට පිපෙන්න වහලා පැත්තකින් තියාගන්න ඕනේ. එතකොට තමයි අපි හදන බූන්දි එක හොඳ ක්‍රිස්පි ගතියට එන්නේ. දැන් සීනි ග්‍රෑම් 200කට වැහෙන ප්‍රමාණයට වතුර දාලා අපි මේක උණු කරගන්න ඕනේ. ගොඩාක් උණු කරගන්න අත්‍යවශ්‍ය නැහැ. අපිට මේක සිරප් එකක් වෙන ප්‍රමාණයට උණු කරගත්තාම ඇති. මෙන්න මේ වගේ ඇලෙන මට්ටමට සිරප් එක හදාගත්තාම ඇති. දැන් මේ වගේ වීදුරුවකට අපි මේ වගේ පයිපින් බෑග් එකක් දාලා බූන්දි ටික හදාගන්න ලෑස්ති කරගමු. දැන් අපි පිපෙන්න තිබ්බ බැට එක හොඳට පිපිලා තියෙන්නේ. දැන් මම මේක මේ විදිහට එකතු කරගන්නවා. සම්පූර්ණ බැට එක මේ විදිහට එකතු කරගත්තට පස්සේ ඔයා පයිපින් බෑග් එක මේ වගේ එකතු කරගන්න. ඉතින් අවශ්‍ය ප්‍රමාණයට ගොඩාක් ලොකුවට නැතුව ඔයා මේ පයිපින් බෑග් එක පොඩියට කට් එකක් දාගන්න. එතකොට සාමාන්‍ය ප්‍රමාණයට අපිට බූන්දි ටික හොඳට පයිප් කරගන්න පුළුවන්. දැන් හොඳටම තෙල් රත් වුණාට පස්සේ අපි මේකට බූන්දි ටික මේ වගේ පොඩියට පයිප් කරගමු. වැඩි ලොකු කෑලි වලට පයිප් කරගන්න යන්න එපා. පොඩියට මේ විදිහට පයිප් කරගන්න. ඉතින් අනිවාර්යෙන් කියන්න ඕනේ තෙල් ටික හොඳටම රත් වෙලා තියෙන්න ඕනේ මේ වෙලාවේ. එතකොට තමයි අපේ බූන්දි ටික හොඳට ක්‍රිස්පියට බැද ගන්න පුළුවන් වෙන්නේ.
අපේ බූන්දි ටික හොඳට මේ වගේ ක්‍රිස්පි වෙන්න බැදුනට පස්සේ අපි මේක පැන් එකට මාරු කරගන්න ඕනේ. ඉතින් ඔයා ඒ හින්දා සීනි සිරප් එකත් ළඟම තියාගන්න. අපි බෙදගන්න බූන්දි ටික උණුවෙම පැන් එකට එකතු කරගත්තාට පස්සේ තමයි අපේ බූන්දි වලට හොඳට පැන් ටික උරා ගන්න. ඉතින් සීනි සිරප් එකක් ටිකක් මද රස්නෙන් තියෙන්න ඕනේ. මේ තියෙන්නේ මං හදාගත්ත බූන්දි ටික. ඉතින් හරිම ලස්සන පාටකට ඇවිල්ලා තියෙනවා උණුවෙන්. ඉතින් පැණි බේරෙනවා මේ වෙලාවේ ඔයාලට පේනවා ඇති. ඉතින් මේක හරිම රසයි. ඔයා උණුවෙන්ම හදාගෙන කනවා නම් මේක ගොඩාක් රසයි. ඉතින් මේක හොඳට ක්‍රිස්පියට බැදිලා තියෙනවා. එතකොට ඇතුලේ හිස් ගතියක් වගේම පැණි හොඳට පිරීලා තියෙනවා. ඉතින් ඊස්ට් එකතු කරගන්න එකේ විශේෂත්වය තමයි මේක හොඳ ක්‍රිස්පියට බැදෙන එක. ඔයාලට පේනවා ඇති ඉතින් අපේ බූන්දි වල පැණි බේරෙනවා. ඉතින් මේ විදිහට කවුද අකමැති ගෙදරම බූන්දි හදාගෙන රස බලන්න. ඉතින් අද වීඩියෝ එක හොඳයි නම් වීඩියෝ එකට ලයික් එකක් දාන්න, යාළුවන්ට බලන්න ෂෙයා කරන්න, channel එක subscribe කරන්නත් අමතක කරන්න එපා. අදට ගිහිල්ලා එන්නම්. ඔයාලට සුබ දවසක්.